ධර්මයේ ශ්‍රවණය කිරීම අනිවාර්ය කාරණයක් හැටියට කල්පනා කිරීම වටිනවා අනිවාර්ය කාරණයක් හැටියට ඒ අනිවාර්ය කාරණයක් හැටියට කල්පනා කළ යුත්තේ මීට වඩා දෙයක් මේ ලෝකේ මේ විශ්වයේ කොතනකවත් නැති නිසා දන්නවා ඉන්දියාවේ දෙසටක් මිත්‍යා දෘෂ්ටීන් තිබිච්ච කාල වකවානුවක තමයි ගෞතම බුදුරජාණන් වහන්සේ බුද්ධ රාජ්‍යයට පත් වෙන්නේ දේවාදී ගැන්වීමක් නෙවෙයි බුදුරජාණන් වහන්සේ පාරමිතාවන් සම්පූර්ණ කරලා බුද්ධ රාජ්‍යයට පත් වෙනවා පුබ්බේ නිවාසානුස්සති ඥානය චුතූපපාත ඥානය ආසවක්ඛේ ඥානය ආදී වශයෙන් ඥානයන් පහළ වෙනවා පඤ්ඤා විද්‍යා උදපාදි පඤ්ඤා උදපාදි ආලෝකෝ උදපාදි ඥානං උදපාදි ආදී වශයෙන් ඔබ ඒ ප්‍රඥාව පිළිබඳව ඕනතරම් කරුණු අධ්‍යයනය කළා තිබෙනවා අහලා තිබෙනවා ස්වාමී විද්‍යාත්මක එකම දර්ශනීය ලෝකෙ තියෙන සත්‍යතා දෙකක් තියෙන්න බෑ ලෝකෙ සත්‍ය තියෙන්න පුළුවන් එකයි ඒ නිසා අපි හොඳට තේරුම් ගන්න ඕනි මිශ්‍ර වෙන්න බෑ අදහස් වලින්වත් සංකල්ප මොනවා හරි කාරණා වලින් මිශ්‍ර වුණොත් අවුල් සහගත වෙනවා මිශ්‍ර නොවි පවතින හොඳට ඒක තේරුම් ගන්න මිශ්‍ර වෙච්ච ගමන් වැටෙන්නේ වෙන තැනකට සංස්කෘතියකට ඔය යන්න අරින්න බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ඔබ ඔබ තුල ධර්ම රාජ්‍ය ගොඩනගන්නේ විතර මාරයාට කළ හැකි කිසිවක් නැත කියලා. මොකද මාරයත් එක්ක සෙල්ලම් බෑ. බුදුහාමුදුරුවන්ට බුද්ධත්වයට පත් වෙන එක වළක්වන්න කොච්චර උත්සාහ කළාද? එනිසා තේරුම් ගත යුතු කාරණේ සමයි මැරෙනවා ඉපදෙනවා මැරෙනවා ඉපදෙනවා මැරෙනවා ඉපදෙනවා මේ කාරණේ නවත්තන්න වෙනවා. ඒ කාරණේ නවත්තන්න නම් අප්‍රමාදෝ අමත පදං අප්‍රමාදීව නිවන් සැප ලබන්න ඕනි. නැත්තම් පමාදෝ මච්චුනෝ පදං මැරෙනවා ඉපදිනවා මැරෙනවා ඉපදිනවා ප්‍රමාද වුණොත්. ඒ නිසා ඒ අභිප්‍රාය අවශ්‍යමයි. ඒ සඳහා තියෙනවා මාර්ගඵල සෝවන් සකදාගාමි අනාගාමි අරිහත්. සෝවන් වෙනවා කියලා කියන්නේ සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරාමාසයි කියන සංයෝජන තුන කඩනවා අයින් කරනවා. නිවන නැමැති ජල ප්‍රවාහයට වැටෙනවා. ඝන කළුවරේ කොටන විදුලි එළියකින් රන් තැටියක් දකින්නාසේ නිවන ස්පර්ශ කරනවා. සකදාගාමි වෙනකොට කාමරාග පිටික තුනී වෙනවා. ඔබ උද්දම් භාගී ඕරම් භාගී උද්දම් භාගී කියලා මේ සංයෝජන අහලා තියෙනවා 10ම. අනාගාමි වෙනකොට කාමරාග පිටික නැති වෙනවා. රහත් වෙනකොට තමයි රාගය නැති වෙන්නේ. රූපරාග අරූපරාග මාන උද්දච්ච අවිජ්ජා නැති වෙන්නේ. සෝවන් වෙන්න නම් එක සත්පුරුෂ ආශ්‍රය. එකයි මං කිය ඔබ සත්පුරුෂ ආශ්‍රය කියන එක ඉතාම නිවැරදිව පවත් ගන්න ඕනි තෝරා ගන්න ඕනි හඳුනා ගන්න ඕනි මිශ්‍ර කරගන්න එපා. කවුද සත්පුරුෂයා?
කවුද සත්පුරුෂ දහම කොගන්නලා තිබෙන්නේ කවුද සත්පුරුෂ දහම කියලා දෙන්නේ නැත්තම් මේ ගමන එක එක්කෙනාගේ අදහස් එක පැටලවිලා විනස් ගමනකට අවතීර්ණ වෙන්න පුළුවන් නොදැනම සත්පුරුෂ ආශ්‍රය ඊළඟ කාරණය ධර්ම ශ්‍රවණය සෝවන් වෙන්න නම් තුන යෝනිසෝ මනසිකාරය ධර්මය නුවණින් විමසනවා මතකයෙන් කියන එක එකක් කරණීය මේ මෙත්ත සූත්‍රයම නේද කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අபிසමිච්ඡ ආදි වශයෙන් තර පෞරුෂ කාරණක් තිබෙනවා නිවනට අදාළ කාරණේ තියෙනවා මෛත්‍රිය තියෙනවා නේද එතකොට අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං ඔහොම අවිජ්ජායත් තේ වාසේස විරාග නිරෝධෝ සංඛා ඔහොම අනුලෝම පටිලෝම පස්සේ එතකොට එහෙම කියවන එක එකක් එහෙම ඕනි තරම් මතකයෙන් කියන අය ඉන්නව නේද ගිහි පැවිදි ගොඩක් අය අතර ඉන්නවා ඒක එකක් ධර්මය නුවණින් මෙනෙහි කරන්න ඕනි අවබෝධයට යන්න ඕනි දැන් එක්තරා දේවතාවයක් හිටියා වෘක්ෂයකගේ විමානය ඒ වෘක්ෂය ස්වාමීන් වහන්සේ නමකට පන්සලක් හදන්න ලී ඕනි වුණා. උන්වහන්සේ රජුරුවන්ගෙන් ලී ඉල්ලුවා. ලැබුණේ. ඊළඟට දායකයන්ගෙන් ඉල්ලුවා. ලැබුණේ. උන්වහන්සේ ගහක් කැපුවා. මං කියන්නේ හරි කියලා. කොහොම හරි ගහක් කැපුවා. දේවතාවිය කිව්වා ගහ කපන්න එපා මගේ විමානේ. ඇහුවේ නෑ කැපුවා. දේවතාවිය ගිහිල්ලා බුදුහාමුදුරුවන්ට පැමිණිලි කළා. මම එපා කියද්දි මගේ විමානේ උන්වහන්සේ කැපුවා. හැබැයි ස්වාමීනි මට උන්වහන්සේව මරන්න බලයක් තිබුණා. මං මැරුවේ නෑ. ඇයි මැරුවේ නැත්තේ? මට ධර්මය සිහියට නැගුණා. දැක්කද යෝනිසෝ මනසිකාරය? ප්‍රායෝගිකයි භාවිත වෙන්න ඕන වචනයක් කියද්දි යම් ක්‍රියාවක් කරද්දි යම් සිතවිල්ලක් නැගෙද්දි කායේන සංවරෝ සාදු සාදු වාචාය සංවරෝ මනසා සංවරෝ සාදු සිත කය වචනය තුනම හැම විටම රැකෙන්න ඕනි හාල් කරද්දි පවා කැවුම් උයද්දි පවා ඔන්න අපිට පුළුවන් නේද එයා දන්නවද අරකි අරකිගේ වැඩ කිය කිය ඔන්නම් කොණ්ඩේ ගන්න පුළුවන් කොණ්ඩේ කැවුම් එහෙම බෑ බෞද්ධයන්ට එහෙම බෑ අන්න ඒකයි අපි දෙවියන්ට පින් දෙන්නේ आकाशट्ठा चुम्मट्ठा देवाना मे इत्तावता च अम्मेहि संपत सब्बे देवा सब्बे भूता सब्बे सत्ता मैत्रिय तमाट इहलायट तमा वैनी उवायट तमाट वड़ा पहलिं इन्नायट सियलु देनाट यहापत वेवा कोहे वत्ने गुणधर्म मिसक वेन मकवत आय अदिने कक्ने वेती एन्ने තමාතුල වර්ධනය කරගන්න ಗುಣධර්ම ටිකක් වෙන්නන්නේ. ඒකයි වැදගත්. අපිට පුළුවන් නම් ඉදම හතර වටේ ගෙවල් හතර ළඟට ගිහින් මේ ගෙදරට කාර් එකක් ලැබේවා. මට වඩා හොඳ කාර් එකක් ලැබේවා. මේ ගෙදරට මට වඩා හොඳ ගෙයක් ලැබේවා. මේ ගෙදරට මට වඩා හොඳ සම්පත් රාශියක් ලැබේවා. පුළුවන්ද? පුළුවන් නම් අන්න බෞද්ධ. අන්න බුද්ධාගමේ පාර
ලංකාවෙ පුළුවන් නේද ගොඩක් එහෙම කරන්න ලංකාවෙ ගොඩාක් පුළුවන් රටක් එහෙම එහෙම කරන්න බැරි නම් බෞද්ධ නෙවෙයි වෙනස් ගමනක් මේක ඒකයි අපි හොඳට තේරුම් අරගන්න ඕනි මේ ගුණාත්මක වටිනාකම් එක්ක තමයි යන්නේ එතකොට යෝනිසෝ ධර්මයේ නුවණින් මෙනෙහි කරන්න ඕනි වැරද්දක් වෙන්නේ යම් තැනකද මතක් වෙන්න ඕනි ශ්‍රී සද්ධර්මයේ මේක වැරදි ඒවට ළමයින්ට එහෙම ස්ථිර අදහස් දාන්න ඕනි ස්ථිර ස්ථිර අදහස් කරන්න නැත්තම් කරන්නේ කරනවා නම් කරනවා සමහරු කරනවා නම් කරන්නේව ලැජ්ජාව නිසා කරන්නේ නැද්ද ළමයි ලැජ්ජාව නිසා ඒකට කියන සබකෝලය කරන්නේ නේද ගොඩාක් ළමයින්ට පුළුවන් ද ධාතුන් වහන්සේ සහිත කරඬුව ඔළුවේ තියාගෙන යන්න එසක් කෝඩු හැදුවර දන්සල් දුන්නට දන්සල් වැන්දට පෙරහැරේ ගියාට පුළුවන් ද සිල් ගන්න පුළුවන් ද ලාබාල ළමයින්ට දහම් පාසල් ගියාට පුළුවන් ද නව යවුවන ළමයි අම්මත් එක්ක තාත්තත් එක්ක මැද්දෙන් වාඩි වෙලා බණ අහන්න යොදන්න පුළුවන් ද දහම් පාසල් ගියාට එහෙන් බෞද්ධ නෙවෙයි එහෙනම් දහම් පාසල වැඩක් තිබෙනවද දහම් පාසල් ප්‍රයෝජනයක් වෙලා නැහැ ප්‍රයෝජනවත් වෙලා තියෙනවා මේ යන ටික රැකගෙන යන්න පොඩි තල්ලුවක් මේ යන ක්‍රමයට පොඩි උත්තේජනයක් සහිතව මේ ටික පොඩ්ඩක් රැකගෙන යනවා අර ගෙදර පොඩ්ඩක් කීලෑයි බස් වලට ගේ ළමයා නෙවෙයි කෝච්චියේ ළමයා නෙවෙයි බස් එකේ ඒ ළමයා නෙවෙයි පන්ති කාමරේ ඉන්න කෙනා නෙවෙයි දහම් පාසලේ ඉන්න කෙනා නෙවෙයි ටියුෂන් පන්තියේ නමුත් යම් යම් තැන්වලදී පොඩි රැක ගැනීමක් තියෙනවා ඒක නෙමෙයි බුද්ධාගම ඒක නෙමෙයි බෞද්ධ ක්‍රම කයි මං කිය මිශ්‍ර කරගත්තොත් අනා ගන්නවා තේරෙනවද එහෙම එකක් තියෙනවා සාමාන්‍යයෙන් බ්‍රාහ්මණ හින්දු ආගමේ තමයි බ්‍රහ්මචාරී ගෘහස්ත වානප්‍රස්ත සන්‍යාස කියලා උගන්වන්නේ බුද්ධාගමේ එහෙම නෙවෙයි බුදුදහමේ කුඩා කල සිටම තමයි ඒක යන ක්‍රමයේ උගන්වන්නේ ඒ නිසා හොඳට මතක තියාගන්න නිවන් ලබන්න නම් සෝවන් වෙන්න නම් නිවන නැමැති ජල ආය ආත්ම වාර 7යි යනවා නම් ඉපදෙනවා නම් ආ එහෙම ඉපදෙනවා නම් 7යි ඒ සඳහා නම් සත්පුරුෂ ආශ්‍රයමයි ධර්ම ශ්‍රේමේ ශ්‍රවණේමයි යෝනිසෝ මනසිකාරේමයි ධම්මානු ධම්ම පටිපදාවමයි එහෙම කියන්නේ මම දැන් අපිට පින්වත්නි ලැබිලා තිබෙන මේ අවස්ථාව ලෝකේ වෙන කාටවත් නැති නිසායි තේරවාදී යම් රටවල් තියෙනවා ඒවටත් වඩා ලංකාව තමයි ඉතාම ඉහළම තැන කාලය නම් මදි වෙයි තව ඉතින් විනාඩි 35නේ තියෙන්නේ නැත්නම් මං ඇත්තටම පැය 4ක්වත් තිබුණා නම් මං හොදට කියනවා කරන්න දෙයක් නැහැ උඩින් උඩින් යන්නේ එතකොට මේ තමයි يعني බෞද්ධකම තමයි ලෝකේ තියෙන බුදුදහමට අනුව ඉහළම පෝසත්කම දැන් අපිට padi madi නිසා අපි යනවා රට ඒ රටවල් වලට ගියාම අපි කියමු තෙල් රටක කියලා ඒ රටවල් වල මිනිස්සු සුඛෝපභෝගී ජීවිත ගත කරනකොට අපිට හිතෙන්න පුළුවන් අපිට වඩා කොච්චර පින්වන්තද මේ මිනිස්සු කියලා. තවත් රටකට ගියාම එහෙම හිතෙන්න පුළුවන්. ඒක නිසානේ අම්පාරේ, බදුල්ලේ, මොනරාගල, වවුනියාවේ ඔය ඈත ඈත අය සැප හොයාගෙන මෙහි එනවා. මෙහි අය සැප හොයාගෙන ඇමරිකාවේ, කැනඩාවේ, ඕස්ට්‍රේලියාවේ ජර්මනිය, ඩෙන්මාර්ක්, ස්වීඩන් ඉහි යනවා.
बुद्धिमत्त सप होयागे कंदुबोड भावना मध्यस्थान कंदुबोड भावना मध्यस्थान सपवल स्वभाव एक बुद्धिमत्त संसंधने ඒ සැප කොහොමද බුදුහාරෝ සැප හැටියට වෙන්නේ කියලා. ඒ සඳහනේ අපේ අම්මලා තාත්තලා වයසක ඇත්තෝ පොයට ඒ සැප හොයාගෙන ගිහිල්ලා අර ගෙදර තියෙන කුසන් නැද කුසන් පුටුවටි ඔක්කොම අමතක කරලා බිම වාඩි වෙලා ඉන්නේ බණමඩුවේ. ඒ සැප තමයි සැප කියලා එක් තේරිච්චය. නේද? ඒකයි. ඉතින් මුණුපුරා හිතනවා ආච්චී සීයයි සිල් ගන්න ඕනේ කියලා. තාත්තයි අම්මයි දුවයි පුතා හිතනවා අම්මයි තාත්තයි සිල් ගන්න ඕන කියලා. එතකොට සීයා හිතනවා ආච්චි සිල් ගන්න ඕන කියලා. ඉතින් ආච්චි විතරක් යනවා. හ්ම්. එහෙම එකක් තියෙන. එහෙම ඒවා බුද්ධ ආගමෙන් නෑ අනේ. බුදුදහම එහෙම එකක් නෙවෙයි. දැන් අපි තමයි ඔය ලීලයි කමලයි චම්පයි රේකයි බානුමති නය නයි සඳලේකයි දියගෙන එන්නට එනලිඳ මේකයි මේලිඳ ළඟ නිතරම අවිවේකයි ගග ඒ වගේම සින්දු නේද ඇහෙන්නේ ස්ටේජ් වල මේ ඔය රැට එහෙම ඒ වගේ වනේ දැහෙන්නේ අර්ථයක් තියනද බලන්න එහෙම සින්දු වල මස් හොලවන එකක් මස් හෙලවෙන එකක් තියෙන එකක් හොඳයි මොකද එකතන හිටියොත් හිරි වැටෙනවා ලෙඩ එනවා ඒ නිසා නටන එක නරක නෑ ඒක මං හොඳ නෑ කියන්නේ සාචිලත් නටුවට කමන්නේ සීයලත් හැබැයි ප්‍රවේශමි ඔළුවට යමක් යන්න ඕන හැබැයි පින්වත්නි කුරුරට මිනිස්සු ලිඳට ගියත් දැන් මෙතන ඒ ලිඳ ළඟ නිතරම අවිවේක නිතන් එතන නිතරම ලිඳ ළඟ ඉන්නවා ඇති කතා කර කර ඉතින් කුරුරට මිනිස්සු ලිඳට ගියත් කාය අනුපස්සන වේදනා අනුපස්සන චිත්තානුපස්සන ධම්මානුපස්සන අක්කේ දැන් කායානුපස්සනාවේද කර්මස්ථාන ගැන තමයි කතා කරලා තියෙන්නේ අන්න ඒ ක්‍රමයේ තමයි බෞද්ධ ක්‍රමය එකයි මම මේ කියන්නේ පුන පුනා ඉතින් පින්වත්නි හොද්දට මතක තියාගන්න ලෝකේ තියෙන වටිනාම පෝසත්කම ඒ කියන්නේ දැන් පිළින්ද වච්ච හාමුදුරුව සංසාරේ එක ආත්ම භාවයකදී චත්‍ර ලක්ෂයක් පූජ කරනවා හැබැයි නිකන් නෙවෙයි ඒකේ එක එක ಜಾති ඉල්ලලා කියන වටිනා සම්පත් එක්ක ඒවා පූජා කිරීමේ ආනිසංස හැටියට ඉපදෙන ඉපදෙන හැම වාරකම කෝටි ප්‍රකෝටි ගණන් සල්ලි ලැබුණා පින්වත්නි එලියට බැස්සොත් වැස්සෙන් පින්නෙන් අවුෙන් ආරක්ෂා වෙන්න කවුරු හරි කුඩයක් ඔලුවට හිවිල්ලනවා ආනිසංස ආය පින්නක්වත් ඔලුවට වැටෙන්නේ චත්‍ර ලක්ෂයක් පූජා කිරීමේ ආනිසංස රහත් වෙන ආත්ම භාවයේදී කුඩයක්වත් නැහැ අන්න ඒකයි රහත් වෙන ආත්ම භාවයේදී කුඩයක්වත් නැහැ ඔළුවට රහත් වෙන්න වැය කළ යුතු පින් ප්‍රමාණය වැඩි ඒ නිසා ධර්මාන්වය ධර්මයට එන්න ශ්‍රී සද්ධර්මයට එන්න හා සම්මා දිට්ඨියට එන්න සම්මා දිට්ඨිය නම් ප්‍රෝසත්කමට එන්න පින්වත්නි අපි විශාල පිනක් වැය කරලා ඇවිල්ලා තියෙන්නේ පින් නැති අය එහෙම නෙවෙයි ප්‍රෝසත් වෙන්න ඊට වඩා ලොකු දෙයක් ප්‍රාර්ථනා කරගෙන ආවා අපි ප්‍රෝසත් වෙන එකට වඩා මතක තියාගන්න ඒ නිසා මේ ප්‍රෝසත්කම ලෝකේ කාටවත් නැ වෙන ඒකයි ආරක්ෂා කරගන්න ඕනි ඔක භික්ෂුවක පැත්තෙන් KS ලස්සනට KAS KS කලල්ලැලි සාගර කලල්ලැලි ආනන්ද සාගර සාගර පලන් සූර්ය එතුමා කියනවා මෙහෙම ගේරුක් මුලකි ඇඳිවත කඩ කඩ ගොඩකි හතුරෙක් අමුතු මිතුරෙක්
නැති තනි කෙනෙක් ධනයක් නැති නමුදු උපයා ගෙන සුරැකි හිමි ඔබ දිලින්දෙක් නොව මහ ධනවතෙකි ගේ ගහක් යට දැන් පන්සල් තිබුණට ගහක් යට වගේ ඉන්න පුළුවන් මොකද අපවත් වුණාට පස්සේ කාටයිද කවුද දන්නේ gedara nam putata duwata pansala tamange kenek ne e nisa atharinna poluwan gahak yata wage inna poluwa baya nathuwa endiwata kheli kheli ekathu karala mahapu siurak haturot ne amutu jatiya mitrayot ne haturone inda ba හිටියත් තමන්ට ප්‍රශ්නයක් නැහැ ඉන්න පුළුවන් දේවදත්ත හිටියේ බුදුහාමුදුරුවෝ වැඩ හිටියේ ප්‍රශ්නයක් නැහැ ඒ වගේම අමුතු ජාතිය මිත්‍රයොත් නැහැ අර දිවට දිව ගාගෙන අර කෝල් කරන්නේ ආ ඔයා එනවද හෙට භාවනාවට යන්න ආ එන්නේ නැද්ද අනේ එහෙනම් මටත් දැන් භාවනාවට යන්නේ ඩබල් දාලා නැත්නම් යන්න බෑ යාළුවා ඕනි එහෙම නේද කම්මැලි එතකොට එහෙම නෑ ඒකනේ කියන්නේ අර මන්දනාව කාරණාව යන්න අපේ වන්දනාව මට හරි පාළුයි ළමයෝ එයා කිරිවෙහෙරට යනකොට එතන පහන් නිමිලා මණික් ගඟේ වතුර හිඳිලා අනේ වෙච්ච දෙයක් ළඟ නැති නිසා තියෙන දෙයක් නෑ වගේ දැනෙන්නේ අපරාධේ අවබෝධය එක නෙවෙයි මලක මෙලක සුන්දරත්වයේ විඳිනවා වන්න ගන්ධ ගුණෝ පේතං ඊට පස්සේ පූජා කරනවා ඊට පස්සේ ආයමත් පුප්පම් මිලා යාති අතහයි ධම්මේ මේ මල් මැලවෙනවා මැලවෙන්නේ යම්සේද මගේ ශරීරයත් එහෙමයි හරි අහිංසක විදියට කියලා දීලා තියෙනවා. හරි මහින්සක විදියට. ඉතින් පින්වත්නි දැන් අපිට ලැබිච්ච අවස්ථාව මිහිඳු මහරහතන් වහන්සේ දේවානම් පියතිස්ස රජුරවන්ට කියනවා මහරජ මහරජ කාර්ය බහුල වුණා මම. ඒ නිසා මට බැරි වුණා අර කවි ඉවර කලේ නෑනේ හතුරෙක් අමුතු මිතුරෙක් නැතනගේ ධනයක් නැති නමුදු උපයාගෙන සුරකි ධනයකුත් නෑ සිව්පසේ ඔබ දෙනවා අපි බලඳනවා අපිට ලැබෙනවා චීවර පින්ඩපාත සේනාසන ගිලානප්‍රත්‍ය ගිලම්පස චීවර පින්ඩපාත බලඳනවා චීවර සේනාසන අපිට පහසුව ලැබෙනවා හිමි ඔබ දිලින්දෙක් නොව මහ ධනවතෙකි නමු ස්වාමීනි ඔබ දිලිඳුනේ ධනවත් තමයි පෝසත්කම කියන්නේ එතකොට මිහිඳු මහරහතන් වහන්සේ රජුරවන්ට කියනවා කාර්ය බහුල වුණා බුදුන් වඳින්න බැරි වුණා බුද්ධ වන්දනාව බැරි වුණා බුදුහාමුදුරන්ට වැඳ ගන්න බැරි වුණා බුදුහාඳුර කිස්තුපුර 6 වෙනි සියවසේ මිහිඳු මහරහතන් වහන්සේ වැඩම කරන්න කිස්තුපුර තුන් වෙනි සියවසේ කෝ රජතුමනි බුදුහාමුදුරුවෝ මහරජ සර්වඥ ධාතුන් වහන්සේලා තමයි වර්තමාන බුදුහාමුදුරුවෝ එහෙනම් ලෝකේ වැඩිපුරම සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නේ කොහෙද ලංකාවේ දීවමාන බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නේ ලංකාවේ ඉතින් මේක බෞද්ධ රටක් නෙමෙයිද ඒ කියන්නේ බුදුහාමුදුරෝ ජීවමානව වැඩ ඉන්න කාලේ තුන් වතාවක් ලංකාවට වැඩම කරලා පාදස්පර්ශයෙන් අති පාරිශුද්ධත්වයටපත් කළා. ජීවමාන බුදුහාමුදුරගේ කේස ධාතුන් වහන්සේලා වැඩම කරවගෙන අවිල්න තපස්සු බල්ලුක වෙනද දෙබෑය උසහායක් කරනවා. මුතියන්ගෙන සෑය හදන තැන බුදුරජාණන් වහන්සේ වැඩ ඉඳිදී මහරහතන් වහන්සේලා 500 නමක් එක්ක නමනු කුලට අධිපති ඉන්දක දෙවියෝ එතෙන්ට ඇවිල්ලා වැඳ පුදා ගන්න යමක් ඉල්ලනවා. ශරීර ධාතුවෙන් ගලන්නා වූ දාඩිය බින්දු දෙකක් මුතු වැට බවට පරිවර්තනය කළ නැත්නම් අදිස්ත්‍යාන කළා මුත්තක ධාතු තමයි ලබා දෙන්නේ මුත්තක ධාතු තැන්පත් කළා තමයි මුතියංගන මහසෑය හදන්නේ
देवी के निक महापलवे साया क्या दुआ नंग ऐसा है तीन लंका अभी सुमन समान देवियों कल दाकुनु अकुदातु वहां से दालंदा वहां से मुकितरक निवे पिंग मात्य माता का दिया गन्ने राम गामे दातु वहां से लंगिंग मेला मतिबिन लंका वट बुद्धा अधिष्ठानी महाकाश्यप महाराजा वहां से अजासत राजगुरु अंट के दातु वहां से एक राशि करा अनारक्षित कियला ඒ ධාතුන් වහන්සලා ඒක රාශි කරද්දී රාමගාමී ධාතුන් වහන්සලා ගන්න බෑ නාගයෝ පිරිවරාගෙන හිටියා ඒ දාසොමුක තමයි නාග ලෝකෙට ගම් වතුරට ගහගෙන යන්නේ මහා මූදට නාග ලෝකෙට වඩම්මන්නේ ඒක ඒ නාග ලෝකයේ තිබෙන ඒ සුමුග තමයි පින්වත් එයින් තමයි ඩ්‍රෝණයක් ධාතුන් වහන්සලා දුටුගැමුණු මහරජතුමාගේ මහා සෑය කරන තැන ධාතු නිදානේ සඳහා සෝනුත්තර සාමණේර රාතන් වහන්සේ ඉරිදීෙන් වැඩම කරවගෙන එන්නේ ඒ ද්‍රෝණියක් ධාතුන් වහන්සලා තැන්පත් කළා දුව මහා සෑය කොහෙද තියෙන්නේ ලංකාවේ බුදුහාරෝ ජීවමාන නැද්ද ජීවමානයි ඒකයි වැදගත් වෙන්නේ ස්වල්පයයි ඒ රාමගාමේ ඒ ධාතුන් වහන්සලාගේ නාග ලෝකයට දෙන්නේ අර නාග රජුරු අඬ ඉල්ලනකොට අපිට වඳින්න පුදන්න යමන්නේ කියලා බුදුරජාණන් වහන්සේ ජීවමානයි කියන රත්තරන් ඇඳපවා මහාසෑය ඇස්සේ තියනවා සතපෙන්න එදා පහන් තාම නිමුනේ නැහැ කියනවා එදා මල් තාම පරවුනේ නැහැ කියනවා කවදාරි දවසක ධාතු පරිනිර්වාණයට විශ්වයම ධාතුන් වහන්සලා මහාසෑයට එකතු වෙලා නාග දීපය හරහා බුද්ධගයාවට වැඩම කළ වජ්‍රාසනයේ මත වෙලා බුද්ධකාය නිර්මාණය වෙලා ඒ බුද්ධකාය අහස පැනන කල යමා මහා පිළහර පහලා ධාතු පරිනිර්වාණය සිද්ධ වෙනකම්ම සර්වඥ ධාතුන් වහන්සේලා බෞලෝ වැඩ ඉන්නේ ලංකාවේ ජීවමාන බුදුකාමතුම තිම්පින්වත්නි දෙවිවරු චුත වෙනකොට දුක් වෙනවලු අඬනවලු හැම දෙවියොම නෙවෙයි සුදම් සභා ආදී තැන්වල මාර්ගඵලලාභී දෙවිවරු ධර්ම සාකච්ඡා කරනවා අපේ වගේ තමයි එක එක ආකාරي අය ඉන්නවා දිව්‍ය ලෝකවලත් මංගල සූත්‍රයේ තියෙන දිත්ත සුත මුත කියලා තුනට බෙදිලා ඒ වගේ එතකොට පින්වත්නි අඬන දොඩන දෙවිවරුන්ට දිව්‍යාංගනාවන්ට සත්පුරුෂ දෙවිවරු යෝජනා නන්දනවනේ ටික්කන සතුටු කරන්න යාළුවෝ සතුටු වෙන්නේ නැත්තම් යෝජනා කරන ඔබ සුගතියට යන්න බුදුහාඳුරගෙන් අහනවා ස්වාමීන් වහන්සනමක් ස්වාමීනි දෙවියන්ගේ සුගතිය කොහේද දෙවියන්ගේ සුගතිය මිනිස් ලෝකයයි එමනම් මුළු ලෝකෙම ඉන්න මිනිස්සු පින් කරපු අය කිච්චෝ මනුස්ස වටිලාබෝ මනුසාත්ම භාවයක් ලබන්න පුළුවන් ද පින් නැතුව විශේෂයෙන් සීලේ නැතුව බෑ සිල්වත් වෙන්නම ඕනි මිනිහෙක් වෙන්න නම් ආය නැත්තං නිය පිටට නිය සිලට පස් ටිකක් අරගෙන බුදුහාමුදුර වදාරනවා මහණෙනි මෙච්චරයි යන්නේ ආය මනුස්ස ලෝකෙට දිව්‍ය ලෝකෙට මහා පොළවේ පස්සගේ පිටසක් යන්නේ මහගෙදර වැනි අපායට කියලා අපාය මහගෙදර වගේ කියලා කියන්න නරක තිරිසම්පේත අසුර අපරාධ ගියොත් හරි අහිංසක විදියට තමයි අපිට ඒවා කියලා දීලා තියෙන කනගාටුවට කාරණිය මේ ශ්‍රී සද්ධර්මය අහනවා ඇහෙනවා ඇමරිකාවේ ධර්මය දේශනා කරනවා බටහිර යුරෝපයේ බොහෝ තැන්වල ධර්මය දේශනා කරනවා අදත් හාමුදුරුවෝ වැඩ ඉන්නවා අන්තවාදී සමහර තැනක විතරයි ඒකට ඉඩක් නැත්තේ ලෝකේ එච්චර තියෙද්දිත් පින්වත්නි තවත් කෙනෙක්ව විනාශ කරන්න තවත් අයට ව්‍යාපෘති හදන්න පුළුවන් නමුත් අපි එහෙම නැහැ කාලිංග මාගේ යුද්ධයේ තිබුණා එලාරයන් කරපු දේවල් තියෙනවා 1505 ඉඳලා පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි හොඳ දෙයක් නෙමෙයි ලංකාවට කළේ ආයුධ අරගෙන ආගම ප්‍රතිප්‍රසිද්ධ කළාට අපි කවදාකවත් කොහේවත් ආයුධයක් එක්ක අපේ ත්‍රිපිටකය අරගෙන ගියේ නැහැ හරි අහිංසකයි අපේ ඉගැන්වීම අපේ ක්‍රමය ඇයි එච්චර අහිංසක ක්‍රමයක් තියද්දි ලංකාවේ සියලු මිනිස්සුන්ට ඒ ක්‍රමයට හිතන්න බැරි කියන එකයි මට තියෙන ගැටලුව එහෙම වෙන්නම වටිනවා පින්වත්නි බලන්න බ්‍රෙන්වස් කලාට පස්සේ කන්‍යාවියන් 73ක් ගන්න අපරාධ යන ගමන බුදුහාමුදුරුවෝ කිතුල්
කිඹුල් වත්පුරට වැඩම කරනවා බුදුහාමදිරෝ කිඹුල් වත්පුරට වැඩම කරනවා හරී ලස්සන ගමනක් අර චන්ද්‍රරත්න මහනව සිංහයන්ගේ අපි කියවන්නේ ඉස්සර බුදුහාමදුරුවන් ඉස්සර වඩින කොට මම හිටියනම් යන විට කැලයට දරට වනමල් නිලා අතුරා සිරිපතුල පිට වැඳ වැටෙනවා නොගසින් ගෙට වරුවකට කාටත් හොරෙන් ගලවලා කැටය මගේ කයිබන කියන්න එපා කිව්වා මේ මම මගේ කයිබන නෙමෙයි මේ මම මම හදනේව නෙමෙයි මේ අනුන්ගේ කවි කියන නිසා මම තාලට කිව්වේ කාටත් හොරෙන් ගලවලා කැටය මගේ සිවුරක් ගෙන දෙනවා කහත්ත වගේ එතකොට බලත හැකි පොරවා වඩින රඟේ කිනිහිරි ගසක මල් සෙලවෙනු වැනි සුළඟේ චින්චා වනිනකොට කාටද සම්බුදු හිමිට මගේ එහෙම තියෙන්නේ එතන ටිකක් දරුණුයි චින්ත බයිනකොට සම්බුදු හිමියන්ට මං හිටියානම් ඒ කාලේ මගේ රාවණ මාමට රුපියල් 10ක් දීලා චින්චගේ අනිනව කටට කියලා හැම ඒක හොඳ නෑනි නේද වරදේ තරමට දඬුවම් දෙන ක්‍රමයක් බුදුදහමේ උගන්වන්නේ නෑ මං දැක්ක එක පත්තරේ තියෙනවා මේ මෑතකදී එල්ලා මැරිය යුත්තේ පළය නොව හේතුවයි කියලා හොඳ කියවනන් නේද එල්ලා මැරිය යුත්තේ පළය නොව හේතුවයි එතකොට දැන් බුදුහාමුදුරෝ වැඩ අනේ ඉතින් මේ එතෙන්දි මට තවත් දෙයක් මතක් වුණා බුදුහාර ළඟට එනවා වෙරිකාරයෙක් එයාට හොඳටම වෙරි ඉතින් බුදුහාරන් බුදුහාර ළඟට ගිහින් බුදුහාරනේ කිව්වා ඉතින් බුදුහාරෝ ආ එන්න වාඩි වෙන්න ඔබ ශාක්‍ය වංශිකෙක් නේද හරි සතටොයි බඩ ගාල වැන්දේ වෙරිුණාව ලේසිනේ බඩ ගාල වැන්දි දණ්ඩ නමස්කාරය කරන්නෙත් එහෙමයි දණ්ඩක්සේ දණ්ඩක්සේ දිගාවි වඳිනවට කියනවා දණ්ඩ නමස්කාරය කියලා එහෙම වැඳලා ගෙවුවා බුදුආනි මට ඔක්කොම කියන්නේ බේබද්ද කියලා ඔබ වහන්සේ විතරයි මට වසාක්‍ය වංශිකය කිව්වේ අනේ මාව මාන කරන්නකෝ මාන කළා නොබෝ දිනකින් රහත් වුණා රහතන් වහන්සේගේ ඇස්සේ තමයි බේබද්දගේ ඇස්සේ තමයි රහතන් වහන්සේ හිටියේ එහෙනම් අපිට ප්‍රතික්ෂේප කරන්න පුළුවන් ද කවුරුත් බෑ අපි ගොඩ වැඩි කරගන්න ඕනි කෝ ඉතින් අවුරුදු 16 17 පුතාලා දුවලෙක් කියන්න පුළුවන් ද අම්මට බෑ ඒ තරම් අසරණයි අපි එක දරුවෙක් දෙන්නෙක් තුන් දෙනෙක් හතර දෙනෙක් වගේ ඉන්නවා ඊට වැඩි අසමත් සමත් වෙලා නෑ සරාචිත් එක්කත් යනවා දෙය යන්නේ ඒ කියන්නේ ඔක්කොම සහතිකේට දහම් පාසලි සහතිකේ තෑග්ග ඔන්නවත් එක්ක යන්නේ පොඩි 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 නිකන් මට එක කියන්නත් නිකන් මොකද්ද වගේ පොඩි නිකන් අමුතු එකක් නිකන් විචිත්‍රව දකින්නවා කියන්න හොඳ නෑ නමුත් නොකිය බෑ මම යන ගමන් මේ දන්සලක බණක් කියන්න යන ගමන් මං එක් කියන්න ආපු කොළුවගෙන් ඇහුවා මට තේරෙන්නේ නැහැ පුතා දන්සල් වල වණ කියන්න විසාකාවගේ ක්‍රමේද සිට අනේ පිටිසිරිතුමාගේ ක්‍රමේද මට මේක තේරෙන්නේ නැහැ කියලා මොන මොන අරමුණකින් දන්සල් දෙනවද කියලා මට තේරෙන්නේ නැහැ කොහොම ලංකාවේ ගත් කටටම කොල්ල කිව්වා ආතල් එකට කියලා කාට කියන්නද මේකද බෞද්ධකම මේකටද අපි මෙච්චර වෙලා මෙච්චර කල් මහන්සියලා වැඩ කරලා තියෙන්නේ අපිට දරුවෝ නැහැ අපවත් වුණා ඉවරයි ඔබටයි දරුවෝ ඉන්නේ කාටද අනාගතේ ඔබ විශ්වාස කරනවද අහවල් කාලෙට හොඳ වෙයි අහවල් කාලෙට තවත් හොඳ වෙයි අහවල ආවම ඊටත් වඩා හොඳ වෙයි අහවල ආවම ඊට එහෙම කවදාකවත් වෙන්නේ නැහැ ඒසා කල යුතු එකම දේ ඔබ ඔබ තුල ධර්ම රාජ්‍ය ගොඩ නගන්න ඔබ ඔබ තුල ධර්ම රාජ්‍ය ගොඩනගන්න ඒකම තමයි විය යුත්තේ ඉතින් ඔන්න කිඹුල්වත් පුර දැන් තව විස්තර ඕනේ ඉතින් කිඹුල්වත් පුරට වැඩම කළා දැන් රාහුල කුමාර එතෙන්දී හරි වැදගත් එක
යමමහා පෙළහරේම පාලා එක සමගියෙන් ඉන්න කිව්වා කී දෙනෙකුටද 160,000ක් නේද යන්ට ශාක්‍ය වංශිකයෝ 80,000යි කෝලිය වංශිකයෝ 80,000ක් එක කිව්ව සමගියෙන් ඉන්න කියලා සමගිය හරිය වැදගත් පුළුවන් නම් කොච්චර හොඳද ආය අපිට මේ සමගි වෙන එක ගැන නම් කවුරුවත් උගන්වන්න ඕනේ නැහැ පාඩම් අපිට බුදුදහම පුරාම කියලා දීලා තියෙන එහෙම දෙයක් කාටවත් හානියක් කරන જાතියක් නෙවෙයි අපි ඒකයි අපිට කියලා දීලා තියෙන එහෙමයි අපේ අපිට කරන කරදර තමයි තියෙන්නේ ඊළඟට දෙක කියනවා අප්‍රමාද වන්න ප්‍රමාද වෙන්න එපා ඒක බුදුහාර හැම වෙලේම දේශනා කරපු එකක් පිරිනිවන් මංචකේදීත් අපමාදේන සම්පාදේත කිය දේශනා කරා දානි වලදල සුගන්ධ කුටියේ ඇතුල් වෙන තැන පඩිය මත ඉඳගෙන දානි වලදල යන ස්වාමින් වහන්සේලාට හැමදාම මතක් කළා අප්‍රමාද වන්න අප්‍රමාද වන්න ඇතාගේ පාසල කුණ වගේ අප්‍රමාද කියන වචනේ ඒ ඉක්මවන වන්න ඕනි කෙනෙකුට අඩිය තියන්න පුළුවන් ඕනි සතෙකුට ඇතාගේ පාසල කුණ ඒ නිසා අප්‍රමාද වන්න කිව්වා අලස වෙන්න එපා කිව්වා බුදුහාර දේශනා කළේ නෑද යන්ට ඉතින් දැන් ජාතක කතා 35ක් දේශනා කළා අනේ පින්වත්නි රාහුල පුතත් මහාන කළානේ යශෝදරාවේ මණ්ඩනවනේ තාත්තත් අඬනවනේ මොකද්ද සමවිදගෙන සිවිය විඳගෙන සමට සමවිදගෙන මස්සට මාට ඇට මිදුළු දක්වා ධාරක සෙනෙහස ගලනවා කියලා සුද්ධෝදන මහරජතුමා අඬන්නේ ආය දරුවෝ ඔය විදිහට මහාන කරන්න එපා කියලා ඒවත් තිබුණා නන්ද කුමාරයාගේ අතින් පාත්‍රයේ තිබ්බා මම මේ කියන්නේ මොකද්ද ඔලු හොදලා කන්‍යාවිය ලබන එකයි අපේ අහිංසක ගමනයි අතර වෙනස අපේ ඉගෙනීම එතකොට දැන් පාත්‍රෙත් අරගෙන නන්ද කුමාරයා යනවා යනකොට පින්වත්නි ජනපද කල්යාණී හෙට තමයි දෙන්නගේ විවාහ මංගල්‍යය තෙම්වතිය හෙට තමයි අභිෂේක මංගල්‍යය ඇය කියනවා නන්ද ඉක්මනින් එන්න කියලා දැන් ඒකත් අහගෙන තමයි මේ පෙම්වතා යන්නේ බුදුහාමුදුරන්ගේ පස්සෙන් යන ගමන් බුදුහාමුදුරුවන්ගේ ගුණවත් බුදුහාරගේ ගුණ නම් හිතන්නේ නැති බුදුහාමුදුරෝ දිහා දකින්නේ නැති නමුත් ඇත්තටම අර උත්සව දෙක මතක් වෙන්නේ නැද්ද මතක් වෙවි ගියා නන්ද මහන වෙමු දැහුවා බෑ කියන්නද ඇයි කිච්චෝ බුද්ධානම් උප්පාදෝ පින්වත බුදුහාමුදුරුවෝ ලෝකෙ හැමදාම පහළ වෙනවද නෑ සාර කල්පයේදී එක නමයි මණ්ඩ කල්පයේදී දෙනමයි වර කල්පයේදී තුන් නමයි සාර මණ්ඩ කල්පයේදී හතර නමයි මහා භද්‍ර කල්පයේදී පස් නමයි මේ මහා භද්‍ර කල්පයයි මේ මහා භද්‍ර කල්පයේ කකුසඳ කොණාගම කාශ්‍යප ගෞතම කියන සිව්බුදුවරයන් වහන්සලා පහළ වෙලා හමාරයි මේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයයි මෙතනින් පස්සේ මෛත්‍රී බුද්ධ ශාසනයයි මෛත්‍රී බුදුහාමුදුරන්ගේ ශාසනය ඉවර වුණාම බුද්ධ ශූන්‍ය කල්ප බුදුහාමුදුරන්ගේ ධර්මය කතා කරන කාලයක මිනිස්සු මිනිස්සුන්ගේ ඇඟට පනිනවා නම් බෝම්බ වැඳගෙන අවියාවුද අරගෙන මිනිස්සු නැත්තම් උපාය උපක්‍රම භාවිත කරමින් තමන්ගේ ආගම වතුරවානවා නම් පින්වත්නි මතක තියාගන්න බුද්ධ ශූන්‍ය කල්පවල කොහොම වෙයිද මොකවත් නැ අම්මා තාත්තා දුව පුතා අක්කා අයියා නැන්ද මාමා යා ඒ කවුරුවත් ගණනක් නැ ඉතින් බුද්ධ ශූන්‍ය කල්පයට යනවද අඩුම ගානේ මෛත්‍රී බුද්ධ ශාසනයේ ළඟවත් අපේ සසර ගමන භව ගමන නවත්තනවද දුක්ඛ ආර්ය සත්‍ය දුක්ඛ සමුදය ආර්ය සත්‍ය දුක්ඛ නිරෝධ ආර්ය සත්‍ය දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ආර්ය සත්‍ය කියන මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නවද කියන තැන තමයි අපි කල්පනා කළ යුත්තේ ඒ සඳහා තමයි වීරිය වැඩි යුත්තේ සතර සම්‍යප්පදාණය නූපං කුසල් උපදවන්න උපං කුසල් වර්ධනය කරන්න නූපං අකුසල් නූපදින්න වග බලා ගන්න උපං අකුසල් ඇත්තන් නැති වෙන්න වැඩ කරන්න මක්නිසාද බෝසතාණන් වහන්සේලා කඩින් කඩ නොව නොකඩවා පාරමිතා පිරුසේක නොසලකිල්ලෙන් නොව ගෞරවයෙන් උවමනාවෙන් පාරමිතා පිරුසේක
ඒසා තෘෂ්ණාවෙන් තොරව මානෙන් තොරව වැරදි දෘෂ්ටියෙන් තොරව කරුණාවෙන් යුක්තව උපාය කෞසල්‍යයෙන් යුක්තව පාරමිතා පුරන්න කියලා බුදුහාමුදුරුව අපිට දේශනා කළා මේ පාරමිතා පිරීම හරියට නිවැරදිව පින්වත්නි දාන පාරමිතා සීල පාරමිතා නෙක්ඛම්ම ප්‍රඥා විරිය කන්ති සත්‍ය අදිත්‍යාන මෙත්තා උපේක්ඛා මේ දස පාරමිතාවන් නිවැරදිව තෝරා බේරාගෙන පුරා ගන්න පාරමිතා පුරා ගන්න බැරි වුණොත් අපරාධී මොනතරම් ඉන්ද්‍රිය ධර්මයන් දිනු කරගෙන හිටියත් බුද්ධ ශූන්‍ය කාලයක නම් ඒත් පින්වත්නි අපිට පුළුවන් කමක් නැහැ නිවන් ලබන්න ඒ වගේම නිරේට ගියොත් බෑ පේත ලෝකෙ හිටියොත් බෑ සත්ත්ව ලෝකෙ හිටියොත් බෑ ස්ථාන මාරු කරන්න පුළුවන් මණ්ඩුක දිව්‍ය පුත්‍රයා වුණේ මැඩියෙක් එහෙම ස්ථාන මාරු ලබන්න පුළුවන් හැබැයි අනිත්‍ය තැන් වලට විතරයි අවේදිත ස්ථිර නිවනට යන්න බෑ සතෙකුට මාර්ගඵලලාභියෙක් වෙන්න බෑ දීර්ඝාස්ක දිව්‍ය ලෝක වලත් බෑ ඒක නිසානේ අසිතේවත් කාලදේවල පඬිතුමා අඬන්නේ බුදු වෙන බව කියලා හිනා වෙනවා බුදු වෙනකොට මම නෑ කියලා අඬනවා ඒ තැන් වලත් බෑ ඊළඟට ප්‍රත්‍යන්ත ප්‍රදේශ වලත් බෑ බුදුහාමුදුරෝ දැකදක මන්ද බුද්ධික නම් බෑ බුදුහාමුදුරෝ දැකදක මිත්‍යා දෘෂ්ටික නම් ඒත් බෑ අට තැනක බෑ ඉතින් මේ ලැබිච්ච ශන සම්පත්තිය මොනතරම් වටිනවාද කියන බව අපි හැම විටම කල්පනා කරන්න ඕනේ අපි ශන සම්පත්තියට යාම මේ හේම තමයි වැදගත් වෙන්නේ ඉතින් පින්වත්නි දැන් නන්දහාමුදුරුවන්ට බෑ කියන්නේ නන්ද කුමාරයාට හා ස්වාමීනි කිව්වා ඔන්න මහන කළා නිකන් නෙවෙයිනේ සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණත්තා ඉමං කාසාවං ගහෙත්වා සියලු දුක් නැති කරන්න මහන වුණා නොබෝ දිනකින් බුදුහාමුදුරෝ දැන් බලනවා පරචිත්ත විජානන ඥානෙන් බුදුහාමුදුරෝ දකිනවා සාමාන්‍යයෙන් බුදුහාමුදුරුව අහන්නේ ස්වාමින් වහන්සේ ළඟට ගිහිල්ලා මහණෙනි මේ ඇස නිත්‍යද උත්තරේ ලැබෙනවා ඇයි මේ සූදානම් වෙලා ඉන්නේ නිවනට පෙර පින් ඇත්තෝ කුසල් වැඩු ඇත්තෝ ස්වාමීනි ඇස අනිත්‍යයි මහණෙනි ඇස අනිත්‍ය නම් එතන දුකද සපද ස්වාමීනි ඇස අනිත්‍ය නම් එතන දුකයි මහණෙනි ඇස අනිත්‍ය නම් එතන දුක නම් මම වාගේ කියා යමක් එතන තියනවද ස්වාමීනි නැත ඔය විදිහට කන නාසය දිව ශරීරය මනස අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් දකිනවා ඊළඟට ඇහැට රූප හඳුනා ගන්නවා මේ අහවල් දෙය කියලා ඇහැට රූප කනට ශබ්ද මේ අහවලාගේ හඬ මේ අහවලාගේ හඬ මේ අහවලාගේ සින්දුව එහෙම දන්නවා කනට ශබ්ද නාසයට ගන්ධ ගන්ධ සුවඳ දෙකම දිවට රස කායට ස්පර්ශ හිතට අරමුණු බුදුආරෝහණවා රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ නැත්නම් පොට්ටබ්බ නැත්නම් අරමුණු ඊළඟට අරමුණු මේවා නිත්‍යද අනිත්‍යද අනිත්‍යයි අනිත්‍ය නම් දුකද සැපද දුකයි අනිත්‍ය නම් දුක නම් මම මාගේ කියා යමක් ඇද්ද නැත්ත ස්වාමීනි ඊළඟට ඇහැට රූප දැකලා හඳුනා ගන්නවා අන්න මේ කියලා චක්කු විඥාණය සිතක් පහළ වෙනවා සෝත විඥාණය කනට ශබ්ද ශබ්දත් එක්ක චක්කු සෝත ගහන විඥාණය ජීවා කාය මනක් ආදි වශයෙන් චක්කු විඥාණයෙන්ද ලහනවා දුකද සැපද දුකයි දුකනං අනිත්‍යද නිට්ටද අනිත්‍යයි අනිත්‍යනම් දුකද සපද දුකයි අනිත්‍යනම් දුකනම් මම මාගේ කියා එතන දෙයක් නැද්ද නැත ඊළඟට අහනවා පංචස්කන්ධය උපාදාන කරගත්තාම පංච උපාදානස්කන්ධය රූප වේදනා සංඥා සංඛාර විඥාන මහණෙනි මේ පංච උපාදානස්කන්ධය අනිත්‍යද නිට්ටද ස්වාමීනි අනිත්‍යයි අනිත්‍ය නම් එතන දුකද සැපද ස්වාමීනි දුකයි අනිත්‍ය නම් දුක නම් මම මාගේ කියා යමක් ඇද්ද නැත ඔය විදියට පින්වත්නි අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා හැම තන්හිම බුදුහාමුදුරුවන්ට උත්තර ලැබෙනවා ප්‍රායෝගික බෞද්ධ ජීවිතය ගත කර නැත්තන්ගෙන් භික්ඛූණං ශාවකාණං භික්ඛුණීණං ශාවිකාණං උපාසකාණං ශාවකාණං උපාසිකාණං ශාවිකාණං ඉතින් එහෙම අහලා
ගොඩනැගිච්ච ස්වාමීන් වහන්සේලා අතර තවත් අය හිටියා. චබ්බග්ගිය ස්වාමීන් වහන්සේලා දේවදත්ත හාමුදුරුවෝ වගේම උදාය හාමුදුරුවෝ වගේ. නමුත් පින්වත්නි මේ බුදුරජාණන් වහන්සේ නන්ද හාමුදුරුවෝ දිහා බලනකොට මේ හොඳ රජපෞලක කුමාරයෙක් සහෝදරයා හැබැයි ඇතුලේ පින් තියනවා නන්ද හාමුදුරුවෝ ජනපද කල්යාණි ගැන හිත හිතා ඉන්නවා. බුදුහාමුදුරුවෝ යෝජනා කළා යමුද නන්ද දිව්‍ය ලෝකේ යන්න යනවා දිව්‍ය ලෝකේ. යන ගමම්ම නවදැලි හේනක දේව වැඳිරුවකුත් පෙන්නගෙන ගියා. දිව්‍ය ලෝකයට ගියාම නන්ද හාමුදුරුවෝ විස්මයට පත් වෙලා බැලූ බැලූ තැන්වල දිව්‍යාංගනාව හරිම ලස්සනයි. ඉපදිච්ච දවසේ වගේමයි චුත වෙනකම්ම ආය අයිබ්‍රෝ කරන්න ලිප්ටික් ගන්න කියුටස් ගන්න මොනවාද හෙයා ස්ටයිල් ගන්න ඩයි කරන්න මොකුත් ඕනේ නැහැ. බෙහෙත් බොන්න ඉන්ජෙක්ෂන් ගන්න මොකුත් ඕනේ නැහැ. ක්‍රීම් වර්ග ගන්න හරි ලස්සනයි. දිව්‍යාංගනාවත් වැඩි. ඔය ගොඩක් තැන්වල තියෙනවා එක දෙවියන්ට දිව්‍යාංගනාව පරිවාර සේනාව 500ක් කියලා. මෙතන ක්‍රමෙම ඇති. මෙතන නම් ඉන්නවා පිළිමය ටිකක් විසිරලා ඉන්නින්ද පේන්නේ. ඔය බණ මඩුවල ගොඩාක් තැන්වල ඉන්නේ එහෙම. දැන් කොහොම හරි ගියා. දැන් කොහොම හරි දිව්‍යාංගනාව දැක්කා. දැන් ඉන්නව ලස්සනේ වේ කියලා හිත හිතා. නන්ද දිව්‍යාංගනාව ලස්සනද කියලා ඇහුවා. අනේ ඔවුනේ කිව්වා. ජනපද කල්යායට වඩා ලස්සනද ඇහුවා. අනේ ඔවුනේ කිව්වා. ඔන්න බලන්න හිත. පන්දනං චපලං චිත්තං අවස්ථාව આવොත් පණිනව යහපැත්තට. ඒකයි හැටි හිතේ. ඉතින් ඊළඟට ඇහුවා නන්ද දිව්‍යාංගනාවක් ඔබට ලබා දෙන්නද කියලා. හා කිව්වා. එහෙනම් නන්ද භාවනා කළ යුතුයි කිව්වා. අන්න කර්මස්ථානේ ලැබුණා. භාවනා කළා පෙර පින් ඇති අය ආවරණය කරලා සව් කෙලසුන් නැසා රහත් වුණා. රහත් වුණාට පස්සේ දිව්‍යාංගනාව ඕනද? ඕන්නේ නැහැ. අවේදිතයි විඳින්නෙක් නැහැ. ඔන්න බලන්න අපේ දිව්‍ය ලෝක ගමනේ හැටි. ඒ නිසා අහිංසක ගමනක් උගන්නපු අපි මේ. ඒ නිසා අපේ අහිංසකකම අපිට හරියට වටිනවා. අති භයානකයි. පුතේ දුවේ තාත්තා අම්මා ගිලිනවා අම්මා නංගි ගිලිනවා කොහොම ඒවත් තියෙනවා. දැන් ඉතයි කොහෙද ඒ කියලා. කවන්නේ අඩුම ගානේ පොයේ දවසර කඩේවත් වහන්න නැතුව පන්සල්වත් යන්න නැතුව ඔහේ බිස්නස්ම කරගෙන ඉන්න පවුල් වල නම් නිකන් අපිට ඒ ගැන එච්චර එහෙම වෙනවනේ කියලා හිතන්න පුළුවන්. පිනක් දහාවක් කරන්න නැති අය නම් නේද? එහෙම නැත්තම් පොයේ දවසේ ඉරිදා උදේට කියන දේ අහන්න නැතුව ළමයි ටික දහම් පාසල් යන ළමයි ටික අල්ලගෙන සල්ලි සූරන්න ටියුෂන් කරන ගෙවල් වල නම් ඊත් කමන්නේ. ඒ කමන්නේ කියන එක පව්. නමුත් එහෙම නිකන් සාධාරණයිවත් හිතන්න පුළුවන්. බුදුහාරු දේශනා කරන්නේ දේවදත්තයන්ගේ අපාය කියලා. ඒ වගේ. හැබැයි පින්වත්නි මේ යන්නේ ගොවි පවුලක්. තාත්තා මිය ගිහින් ඌරෙක් වෙනවා, අම්මා මිය ගිහින් ගැරඬියෙක් වෙනවා, නංගි මිය ගිහින් ගෙම්බෙක් වෙනවා, අයියා ඒකට දඩයක්කාරයා ඌරමරාගෙන එනවා. ඒ වෙනකොට ඌරා ගිලලා ගැරඬියව, ගැරඬියා ගිලලා ගෙම්බව. ඒ වෙනකොට මල්ලි රහත් වෙලා ඒ ගෙදරම බාල පුතා මල්ලි එනවා ගෙදෙට්ට. එයා ජාති ස්මරණ ඥානයෙන් දකිනවා. එයා කියනවා අයියේ බලන්න ඔය ඌරගේ බඩ. ඔය ඌරා අපේ තාත්තා. ඔය ඌරගේ බඩේ ඉන්නේ ගැරඬියෙක්. ඒ ගැරඬියා අපේ අම්මා. ඔය ගැරඬියාගේ බඩ බලන්න එයාගේ බඩේ ගෙම්බෙක් ඉන්නවා. ඒ අපේ නංගි. සංසාරේ භයානකකම. ඒ නිසා තමයි කිච්චෝ මනුස්ස ප්‍රතිලාභෝ. මනුස්ස ප්‍රතිලාභයක් ලබන එක කොච්චර වටිනවද කියලා අහන්නේ. ඒ ලබාගත් මිනිස් ආත්ම භාවය අනිප්පතර හැරිච්ච ගම යන්නේ කොහෙද? වෙන තැනකට. පුතේ මතක තියාගන්න දේවදූත සූත්‍රය තියෙනවා පින්වත්නි. යම රජ්ජුරෝ හිතනවා අර අපායේ යොදුන් 100ක් ගිනි දැල් වලට අහුවෙන නිරි සතාව දැකලා. ඒ වගේම ගූත නිරේදි ඉඳිකටු තුඩු වගේ පණුව ඇටමිදුළු දක්වා අනිනව දැකලා. ශාර ජලයේ
පැහෙනවා දැකලා කටුඹුලේ නගිනවා දැකලා ඒ වගේම වතුර තිබහයි කියලා කියනකොට ගිනි වතුර පොවනකොට ඒවා දැකලා නිරේ පාලකයෝ යමපල්ලෝ ඒ වගේම පිපාසයි කියනකොට ගිනිගුලු ගිනිගුලු ගුලි ගිල්ලවනවා දැකලා යම රජුරෝ හිතනවා මම මිනිස්සෙක් නම් බුදුහාමුදුරුවෝ මට මුණ ගැහුනොත් මම නම් සසරේ ඉන්නේ නෑ ආය කියලා දේවදූ සූත්‍රයේ කියවන්න අග තියෙන්නේ ඒ නිසා නිරේ ගියොත් අපරාධේ අජාසත් රජුරෝ කියලා කියන්නේ රජ කුමාරයෙක් හරියට පින්කම් කළා පස්සේ නමුත් දරුක අකුසල කර්මයට අහු වුණා ඒකයි මං කියුවේ සත්පුරුෂ ආශ්‍රය අවශ්‍යයි ඔබ හොයන්න ඔබේ පුතා දුව කවුද ඇසුරු කරන්න කියලා ඒව හරි වැදගත් අතට ආපු දවසේ අම්මා හිතනවාද මේ දිව්‍ය ලෝකෙන් පින් අරගෙන යන්න ආපු දරුවෙක් කියලා මොකද බෞද්ධ අම්මා කෙනෙක්ගේ බෞද්ධ තාත්තා කෙනෙක්ගේ අතට ලාංකිකයෙක්ගේ අතට පින්වත් කවදාකවත් කොහෙවත් අයාලේ ගිය තැනකින් කෙනෙක් එන්නේ නැහැ ඉතින් ඇයි හිතන්න බැරි මේ දෙවියන්ගේ ලෝකෙන් ආපු දරුවෙක් දිව්‍ය ලෝකෙන් දිව්‍ය දරුවෙක් මෙයා ආයමස්සරයක් අඩුම ගානේ සුදම් සභාවට වත් හරවලා යවන්න ඕනේ නිවන් දකින්න බැරි වුණොත් ඒ නිසා පුතේ මම නම් ඔයාගේ ඔළුව වෙනස් කරන්නේ ඔයා නැවත පුණ්‍යවන්ත කෙනෙක් බවට මම පරිවර්තනය කළා යවන්නේ මොකද වගකීමක් කාටවත් කොහෙවත් නැහැ කියලා බුදුහාමුදුරෝ රට්ටපාල සූත්‍රයේ දේශනා කරනවා රට්ටපාල හාමුදුරුවන්ගෙන් කෝරව්‍ය රජුරු අහනවා අයියෝ රට්ටපාලයයි මහාන උනේ ඒ රජතුමනි ඔයා කොල්ලෙක් ලස්සන කොල්ලෙක් සල්ලිකාරයෙක් සිටුපවුලක එච්චර දෙයක් තියෙද්දි ඇයි මාන උනේ බුදුහාමුදුරුවෝ මට කියලා දුන්නා ලෝකය හා ජීවිතය ජරාව විසින් ඉස්සරහට තල්ලු කරන බව මම මහාන වුණා රජුරවහනෝ ඒ මොකද්ද පෙරලා අහනවා හාමුදුරුවෝ රජුරවංගෙන් රජතුමනි මතකද ඔයාගේ තරුණ කාලේ හා කොල්ල කාලේ බලන්න මම වාරිය කියලා මගේට කියයි. ඔන්න බලන්න. රට්ටපාල ආමදරුවන්ට කෝරවි රජුරෝ කියනවා කොල්ල කාලේ මං 이르දි ප්‍රාතිහාරේ පානවා වගේ වැඩ කළේ කියලා. ඔව්. දැනුත් මෝටර් බයිසිකල් එකක් ගත්තාම සමහර කොල්ලෝ අඩි 10ක් පාර ගියොත් 20ක් උඩින් යන්නේ. ප්‍රාතිහාරේ පාන්න ගින් පෙට්ටියෙන් ගෙදර යනවා සමහර. නැද්ද? ඇත්ත ඒක. තරුණ කාලේ එහෙම හිතනවා තරුණ මදයත් එක්ක හරි තමයි මන් තමයි කෙරුම කියලා. අර අද්දකීම් බහුල වැඩිහිටියන්ගේ කීමවල් ගණන් ගන්නේ නෑ. පුතේ යෝක කරන්න එපා. දුවේ යෝක කරන්න එපා. සමහර විට එයා කරලා තියෙන්න පුළුවන් අම්මා තාත්තායි වැරද්ද. නමුත් අද්දකීමෙන් කියනකොට ඒකට අහුන්කන් නොදුන්නොත් විපතක් නෙමෙයිද? ඒ විපත කලින් හඳුනා ගන්න බැරි නම් යන්නේ විනාශයට. රුපියල් 1500ට ළමයෙක් අරගෙන මන් දන්න ෆෝන් එකක් කඩේක. ඒත් මේ මහත්තයා ගමට අල්ලපු ගමක තමයි ටවුන් එකේ කඩවත. ඔය කඩවත ගියා තව එහා මටත් කිට්ටුයිද. ඉතින් අපිරත් ළඟයි. ඔයා රටත් ළඟයි වැඩි දුරක් නෙවෙයිනේ. ඉතින් මේ ෆෝන් එක කැඩි වැඩ කරන්නේ නැහැ කියලා පහුවදා ගියා මාරු කරන්න. මා තිටියා ළඟින් කිට්ටුවෙන් වාහනෙන් බණකට ගින් එන ගමන. හා මාරු කරන්නේ බෝඩ් ගහලා තියෙන්නේ කොහ මේවා මාරු කරන්නේ මේවා ආපහු ගේන්න එපා කියලා. ඇයි ගත්තේ කියලා හෙව්වා. මං ඇහුවා එහෙම බෝඩ් ගහලා හරි කුණු ගොඩවල් විකුණන්න පුළුවන් ද මහත්තයෝ කියලා. හාමුදුරුවනේ බුද්ධ ආගමයි නැත්තම් බුදු දහමයි බිස්නස් උයි කියන්නේ දෙකක් කිව්වා. සම්මා ආජීවයට මොකද වෙන්නේ එතකොට? මොකද සම්මා ආජීවය කියන්නේ? සීල සමාධි ප්‍රඥා වල සීල නෙමෙයිද? සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව නෙවෙයිද සීලය? එහෙනම් සම්මා ආජීවය කියන්නේ මොකද්ද? තුලා කෝට කංශ කෝට කියලා උගන්වන්නේ මොනවද? හොර කිරන්න එපා, හොරට මනින්න එපා. ඊළඟට සත්ත්ව කියලා උගන්වන්නේ මොනවද? එහෙනම් ඕනිම කුණු ගොඩක් වෙළඳාම් කරන්න පුළුවන්ද ලංකාවේ? එහෙම බෑ. බෞද්ධ රටක් නම් කරුණාකර ළමයි ලව පන්සල් ගිහලා හාමුදුරුවන්ට වන්දන් ප්‍රශ්න තියෙන්න පුළුවන්. පන්සලේ හාමුදුරුවන්ගේ දායක සභාවේ කුලංගන සමිතියේ සීල බානොත් ප්‍රශ්න තියෙන්න පුළුවන්. කරුණ අනිවාර්යෙන් පන්සල් යන්න. මගින් නතර වෙන්න එපා. ඒක වැරදි. ඒක හොඳ දෙයක් නෙමෙයි. ඒක විනාශේ ළමයට. මම අවුරුදු ගාණක් පාසලක උගන්වපු ගුරුවරයෙක් හා නියෝජ්‍ය විදුහල්පතිවරයෙක් හැටියට හිටපු කෙනෙක් හැටියට මම දන්නේ ඒක. හොඳ අධ්‍යයනයක් මට ළමයි ගැන තියෙනවා.
එනිසා කරුණා කළා පොයට පන්සල් යන්න පටාචාර අඬන හැටි බලන්නකෝ උපෝ පුත්තා කාල කතා දරු දෙන්න මලා පන්තේ මයං පති මතු ස්වාමියා සර්පේ දෂ්ට කළා මලා මාතා පිතා ච භාතා ච අම්මයි තාත්තයි සහෝදරයයි මලා ඒක චිත්තකස්මින් ඩය එකම චිතක දැවෙනවා බලන්න අඬන හැටි අපි කොච්චර අඬලා ඇද්ද සාගරයේ ජලයට වඩා අඬලා තියෙනවා කියලා බුදුහාමුදුරු දේශනා කරා ඉතින් පින්වත්නි ඔය ඇත්තන්ට ඔක හොඳට තේරිච්ච නිසා නේද මේ පින් කරන්න ආවේ මෙතන නෑ කවුරුවත් මතක තියාගන්න දුගතියට යන කෙනෙක් නැත්තම් කීයටවත් මෙතෙන්ට එන්න හිත දෙන්නේ සුගතියට යන්නේ ආය ආය සුගතියට යන්නේ ඒකයි වටින්නේ දුගතියට යන්නේ නෑ ඉතින් ඒ නිසා අපි පුළුවන් තරම් ප්‍රවේශමෙන් කටයුතු කර ගන්න ඕනි ඔබ ඔබ තුල ධර්ම රාජ්‍ය ගොඩනගා ගන්න එවිට මායාට කල හැකි දෙයක් නැත විය යුත්තේ නම් මේ ලංකාවේ ඉපදිලා මේ යන්න තියෙන ගමන නිකාම නිකන් සැනකෙලි පවත්වමින් යන එක නෙවෙයි සැනකෙලි පවත්වමින් යන එක නෙවෙයි විචිත්‍ර විදියට එක එක දැක දැක ඉන්න එක නෙවෙයි ආගමික දේවල් ඊට වඩා ගැඹුරක් හරයක් තියෙනවා මේ තුල කියලා එහෙම තේරුම් ගැනීම තමයි වැදගත් වෙන්නේ. එහෙම කල්පනා කරගෙන ගියොත් නිකම්ම නිකන් අතපත ගෑවා විතරක් වෙන්නේ නැහැ. ඒ කාරණාවත් හොඳට තේරුම් අරගෙන ගමන යන්න එහි ප්‍රතිලාභ තියෙන්නේ ඔබටම තමයි. ඉතින් ඔබට ඒ සඳහා ලොකු ගමනක් යන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද කරනවා. දෙමාපියන්ට මේ පින් වේවා ගුරුවර වැඩිහිටියන්ටත් වේවා දෙවියන් මියගිය හැමතෙද වේවා අමා නිවන් සුවයෙන් සැනසේවා